බලන හැම කෙල්ලෙක්ම වැරදි ඇහෙන් බලලා ඒ ගැන අනිත් උන්ට කියන්න හදන එක ගැම්මක් නෙවෙයි. උඹ විශ්වාස කරලා එන කෙල්ල විතරක් නෙවෙයි. උඹේ වටපිටාවේ ඉන්න අනිත් හැම කෙල්ලෙක්ම පරිස්සම් කරන එක තමයි ගැම්මක් කියන්නේ. නැත්තම් උඹ මගේ මල්ලිට මොකද්ද කරේ? ෂේ ගැම්මට ඩයලොග් එකක් කියන්න දෙන්නේ නෑනේ. මේ ෆෝන් එක අරුට ගිහිල්ලා දියන්. හෙලෝ අයියා. මල්ලි ඔයා හොඳින් නේද? ෆෝන් එක අනිත් පැත්ත අල්ලන් ඉන්නේ. නෑ අයියා මං ෆෝන් එක හරියට අල්ලන් ඉන්නේ. නෑ බං ෆෝන් එක කන පිට හරවන් ඉන්නේ. හරියට කතා කරපන්. මං ෆෝන් එක හරියට තමයි තියන් ඉන්නේ. මොකද්ද බං ඔබ කියන්නේ? මාව කකුල් දෙකෙන් උඩට එල්ලලා තියෙන්නේ අයියා. මොකද්ද බං මං කිය කිය හිටියේ? නැත්තම් ආදරේ මුලාවෙන් කෙල්ලොන්ව රවට්ටලා ඒ කෙල්ලොන්ගෙන් ප්‍රයෝජන ගන්න හදන මේ වගේ බල්ලොන්ව ගහලා එල්ලන එක තමයි.